Welcome guys. ඉතින් අදම අරන් ආව වීඩියෝ එක WordPress සම්බන්ධ. ඉතින් මම මෙතන ඉඳන් මගේ channel එකේ මම වෙනම playlist එකක් හදනවා WordPress කියලා. ඒ WordPress playlist එකේ මම videos 80ක් වගේ ප්‍රමාණයක් යනකම් දාන්න හිතන් ඉන්නවා. ඕගොල්ලෝ හැම කෙනෙක්ටම පුළුවන් WordPress ගැන ඉගෙන ගන්න. ඒ වගේම මේ video collection එක මම හදන්නේ අලුතෙන් website එකක් Tamandම කියලා හදාගන්න කැමති අය වෙනුවෙන්. ඒ කියන්නේ website හදන්න දන්නේ නැති අය වෙනුවෙන් තමයි මම මේ video collection එක කරන්නේ. ඉතින් ඔයගලන්ටත් පුළුවන් මේක ඔයගලන්ගේ යාළුවෝ එක්ක share කරගන්න. ඒ වගේම දන්නේ නැති දේවල් තියෙනවා නම් comment එකක් දාන්න අනිවාර්යයෙන්ම කියලා දෙන්න. ඉතින් වැඩි කතා නැතුව අපි යමු අද WordPress ගැන ඉගෙන ගන්න. මොකක්ද ඇත්තටම මේ WordPress කියන්නේ? ඉතින් මේ WordPress කියලා කියන්නේ අපිට වෙබ්සයිට් එකක් හදාගන්න ලේසි කරන එක ටූල් එකක් මම හරි. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් WordPress use කරලා වෙබ්සයිට් එකක් හදාගන්න. මේක open source, ඒ කියන්නේ free use කරන්න පුළුවන් platform එකක්. මේක ඕනි කෙනෙක්ට WordPress කියන එක freeම use කරන්න පුළුවන් කිසිම දෙයකින් තොරව. මේගොල්ලෝ මේ WordPress කියන එක ලෝකෙට හඳුන්වලා දෙන්නේ 2003 දී. ඉතින් ඒ 2003 ඉඳන් මේ හඳුන්වලා දීපු එක අද දක්වා මේක වැඩි දියුණු වෙලා ඇත්තටම දැන්ට කියන්නේ මුළු ලෝකෙම වෙබ්සයිට්ස් ගත්තොත් ගොඩාක් විශාල වෙබ්සයිට් ප්‍රමාණයක් දැනටමත් රන් වෙන්නේ මේ WordPress කියන platform එක උඩ. ඉතින් මේ WordPress use කරන එකේ වාසි මොනවාද? ඊළඟට WordPress use කරන එකේ අවාසි මොනවාද? අපි බලමු පොඩ්ඩක් මේ වාසි සහ අවාසි ගැන. ඇත්තටම මේ WordPress use කරන එකේ වාසි තමයි අපිට කෝඩ් කර ඉන්න ඕනේ නැහැ. අපිට අපේ වෙබ්සයිට් එක ඉතාමත් ඉක්මනින්ම drag and drop කරලා හදාගන්න පුළුවන්. එතකොට ඒක තමයි මේ WordPress එකට තියෙන විශාලතම වාසිය. අපේ ටයිම් එක ගොඩාක් ඉතුරු වෙනවා මේ WordPress එකෙන් අපේ වෙබ්සයිට් එක කරන්න ගියොත්. ඊළඟට තව වාසියක් තමයි මේ WordPress කියන එක free. ඕනම කෙනෙක්ට මේක free use කරන්න පුළුවන්. ඊළඟට තව අපි මේකේ තියෙන වාසිය ගත්තොත් අපිට WordPress වලින් පුළුවන් ඕනම જાතියක වෙබ්සයිට් එකක් බොහෝ දුරට يعني ගොඩක් ෆන්ක්ෂන්ස් දාලා අපිට වෙබ්සයිට් එක හදාගන්න. මොකද හැබැයි WordPress වලින් කරන්න බැරි දේවල් තියෙනවා. ඒත් සාපේක්ෂව ගත්තොත් අපිට මේ WordPress වලින් කරන්න බැරි දේවල් නෑ. හරි. අපි දැන් බලමු මේ WordPress වල තියෙන අවාසිය ටික. මේ WordPress වල වෙබ්සයිට්ස් ගොඩක් ගත්තොත් මේවා ඉක්මනට හැක් වෙන්න බලනවා. සිකියුරිටි පැත්ත පොඩ්ඩක් අඩුයි. හැබැයි ඒක එක අවාසියක් වුණාට මේ අවාසියම කියලා මේ වෙබ්සයිට් හදන එක නතර කරන්න ඕනක් නැහැ. මොකද මේ සිකියුරිටි පැත්තට දැන් එක ඔප්ෂන්ස් දැන් මේ WordPress කට්ටියම දීලා දෙනවා. අපිට පුළුවන් two step authentication එකක් use කරන්න. ඊළඟට මොනවාරි advanced security plugin එකක් use කරන්න. login attempts ටික වැඩි නම් ඒවා block කරලා ඒ IPs සම්පූර්ණයෙන්ම blacklist කරලා දාන්න. ඒ වගේ options ගොඩක් තියෙනවා. ඉතින් ඒකත් එක අවාසියක්. ඊට පස්සේ අපි බලමු තව මොනවද මේකේ තියෙන අවාසිය කියලා. මේකෙත් දැන් අපි මොකක් හරි WordPress වල මොකක් හරි theme එකක් ගත්තොත් අපිට free themes ගොඩක් මේ WordPress වලින් අපිට දීලා තියෙනවා. ඒ වගේම paid themes උත් තියෙනවා. ඒකට paid theme එකක් අපිට ගන්න ඕන නම් අපිට ඒකට මුදල් ටිකක් වියදම් කරන්න වෙනවා. හැබැයි අපි වියදම් කරන මුදල අපිට ලාභයි. මොකද අපි theme එකක් ගත්තා කියන්නේ වෙබ්සයිට් එකෙන් WordPress වෙබ්සයිට් එකේ වැඩෙන් 60ක් විතරම ඉවරයි. ඉතින් මේ වගේ වාසි ගොඩාක් තියෙනවා මේ WordPress වල. මම ටිකක් කිව්වේ දැනගන්න මේ WordPress වලට යන්න කලින් WordPress tutorials ටිකට යන්න කලින් මොකක්ද මේ WordPress කියන කියලා පොඩි හඳුන්වා දීමක් කරන්න. ඉතින් ඔයගලන්ට දැන් මෙතන ඉඳන් මම කියලා දෙනවා මේ WordPress වලින් කොහොමද වෙබ්සයිට් එකක් ඩෙවලොප් කරගන්නේ කියලා.